මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ legacy title එක පාවිච්චි කරලා හරස් අතට නැතුව දික් අතට අපිට අවශ්‍ය text එකක් type කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මුලින්ම legacy title එක ගන්න එක. legacy title එක ගන්න කොහොමද කියලා අපි දන්නවා. ඒක නිසා මම legacy title panel එක open කරගෙන ඉන්නේ. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන vertical type tool කියන එක එකපාරක් click කරලා ඒක enable කරගෙන ඊට පස්සේ මේ screen එකට ඇවිල්ලා ඔයාලට කැමති තැනක් click කරලා ඊට පස්සේ ඔයාලට අවශ්‍ය ටෙක්ස්ට් එක ටයිප් කරගෙන යන එක. මම මෙතන වීඩියෝ එඩිටිං කියලා ටයිප් කරනවා. ඉතින් ඔයාලට පේනවා මේක හරස් අතට නැතුව දික් අතට තමයි දැන් ටයිප් වෙන්නේ. ඊළඟට මට ඕනේ මම මේ ටයිප් කරගත්ත එකේ සයිස් එක කුඩා කරගන්න. ඒකට මට කරන්න තියෙන්නේ මේ ටෙක්ස්ට් එක තියෙන ඕන තැනක ක්ලික් කරලා Ctrl A press කරලා ඊට පස්සේ legacy title properties වලට ඇවිල්ලා මෙන්න මේ font size කියලා තියෙනවානේ. මෙන්න මේක මෙන්න මේ විදිහට අඩු කරන්න. ඉතින් එතකොට font එකේ size එක කුඩා වෙනවා. ඊට පස්සේ මම මෙන්න මෙතන තියෙන legacy title styles වලට ගිහිල්ලා මෙන්න මේ බාර් එක ටිකක් පල්ලෙහාට අරගෙන මෙන්න මේ font style එක මම දෙනවා. ඊළඟට මට අවශ්‍යයි මේ text එක ටිකක් වම් පැත්තට ගෙනලා මෙන්න මේ හරියෙන් තියාගන්න. ඒකට මම කරන්නේ මෙන්න මෙතන තියෙන selection tool එක එකපාරක් click කරලා ඊට පස්සේ මේ text එක ගාවට ඇවිල්ලා click කරගෙන මෙන්න මේ විදියට drag කරගෙන යනවා. ඊට අමතරව ඔයාලට මේ text එකට මොකක් හරි වෙනසක් කරන්න අවශ්‍ය නම් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ vertical type tool කියන එක select කරන්න ඊට පස්සේ මෙතනට ඇවිල්ලා එකපාරක් click කරලා Ctrl A press කරලා මෙන්න මේ legacy title properties කියන එකෙන් අපි කලින් title වල text change කරගත්ත විදිහටම ඔයාලට ඕන නම් outer stroke එකක් add shadows add කරලා ඊට අමතරව මෙතනින් colors දීලා ඔයාලට කැමති විදිහකට මේ text එකට අවශ්‍ය changes කරගන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට මෙන්න මේ හරියනුත් ආපහු text එකක් දික් අතට type කරගන්න ඕන නම් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට අවශ්‍ය තැනට ඇවිල්ලා click කරලා ඊට පස්සේ ඔයාලට අවශ්‍ය text එක type කරන එක. ඉතින් text එක type කරනකොට මෙන්න මේ විදිහට ඔයාලට අවශ්‍ය text එක type වෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන selection tool එක click කරලා මේ text එක ඔයාලට කැමති තැනකට ගෙනියන්න පුළුවන්. මම මේ text එකේ size එක ටිකක් විශාල කරනවා. මෙන්න මෙතන font size කියන එකෙන් විශාල කරලා ඊට පස්සේ නැවත මේ selection tool එක click කරලා මෙන්න මේ විදිහට drag කරගෙන මෙන්න මේ හරියෙන් ගෙනල්ලා තියෙනවා. හරි මම දැන් vertical type එකට මට අවශ්‍ය text එක type කරගෙන තියෙන්නේ. ඊට පස්සේ මම මෙතන click කරලා මේ window එක close කරලා අපි type කරගත්ත title එක click කරලා drag කරගෙන මෙන්න මේ විදිහට මට අවශ්‍ය තැනට වීඩියෝ එකේ මට අවශ්‍ය තැනට ගෙනල්ලා අතාරිනවා. මම මේ වීඩියෝ එක ටිකක් මෙන්න මේ විදිහට විශාල කරගන්නවා. ඊට පස්සේ මේ title එක අපිට කැමති විදිහකට click කරලා මෙන්න මේ විදිහට drag කරගෙන අපිට අවශ්‍ය විදිහකට මේකේ duration එක අඩු වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට මෙහෙම තියෙද්දි මේ title එක වෙනසක් කරගන්න ඕන වුණොත් position එකේ වෙනසක් කරගන්න ඕන වුණොත් ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන position එක පාවිච්චි කරලා මෙන්න මේ විදිහට වමට හෝ දකුණට ගෙනියන්න, ඒ වගේම උඩට පල්ලෙහාට ගෙනියන්න සහ මේකේ size එක මෙන්න මේ විදිහට කුඩා හෝ විශාල කරගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙතන double click කරලා ඊට පස්සේ මේ title එක open කරගෙන ඊට පස්සේ ඔයාලට අවශ්‍ය විදිහට මේකේ changes කරන්න. මේ title එක වෙනුවට වෙන title එකක් හරි එහෙම නැත්නම් මේකේ font එක වෙනස් කරන්න හරි මේ ඕන change එකක් ඔයාලට ගොඩක් පහසුවෙන් කරගන්න පුළුවන්. ඉතින් මට මේක තමයි ඔයාලට මේ වීඩියෝ එකෙන් පැහැදිලි කරන්න අවශ්‍ය උනේ. එහෙමනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.